අද අපි කතා කරන්නේ හැමෝටම ප්‍රශ්නයක් වෙලා තිබ්බ හැමෝම පුදුම කරපු ඒරියා 51 එහෙමත් නැත්නම් ඒරියා 51 ගැන. මොකක්ද මේ ඒරියා 51 කියන්නේ? අද අපි බලමු ඒ ගැන. ඇත්තෙන්ම ඒරියා 51 කියන්නේ ඇමරිකාවේ නිවාඩා ප්‍රාන්තයේ තිබෙන රහසිගතව පවත්වාගෙන ගිය ගුවන් හමුදා කඳවුරක්. 2013 පමණ වරක ඇමරිකාව ඔවුන් සතුව මෙවන් දෙයක් තිබෙනවාද කියාවත් පිළිගත්තේ නැහැ. මෙම ඒරියා 51 කියන ස්ථානයේ තිබෙන රහසිගත බව නිසාම ගොඩක් දෙනෙක් හිතුවේ මෙහි පිටසක්වල ජීවීන් සමග ගනුදෙනු සිද්ධ වෙනවා කියලා. තවත් සමහරු හිතුවා පිටසක්වල ජීවීන් මෙහි තබාගෙන පරීක්ෂණ කරනවා කියලා. තවත් සමහරු මෙම ස්ථානයට පිටසක්වල යාන ගොඩබස්සවනවා කියලත් හිතාගෙන හිටියා. මෙම මතවාද සියල්ලම බිඳ දමමින් 2013න් පසුව ඇමරිකාව විසින් ඔවුන් මෙවැනි ස්ථානයක් පවත්වාගෙන ගිය බවත් එහිදී සිදු කරන ලද පරීක්ෂණ ගැනත් මාධ්‍යයට වගේම ලෝකයට හෙළි කළා. ඇමරිකාව විසින් 1955දී මෙම ඒරියා 51 ආරම්භ කරන්නේ සුවිශේෂී අරමුණක් වෙනුවෙන්. ඒ නම් කර තිබුණේ ප්‍රොජෙක්ට් ඇක්වටෝන් යනුවෙන්. මෙහිදී ඔවුන් නිර්මාණය කළේ ගුවන් යානාවක්. මේ ගුවන් යානාවේ සුවිශේෂත්වය වන්නේ මේ නිර්මාණය කර තිබුණේ රේඩාර් වලට හසු නොවනසේ ගමන් කිරීමටයි. කෙසේ වෙතත් එවකට තිබූ තාක්ෂණයත් සමග ඇමරිකාවට සම්පූර්ණයෙන්ම රේඩාර් වලට හසු නොවන ගුවන් යානයක් සකස් කිරීමට හැකියාව ලැබුණේ නැහැ. ඒට විකල්පයක් ලෙස ඔවුන් සිදු කළේ මෙම රේඩාර් පද්ධතියට ඉහළින් ගමන් කිරීමට හැකිවන ලෙස මෙම ගුවන් යානය නිපදවීමයි. එම නිසා මෙම ගුවන් යානයට අහසේ අඩි 70,000ක් පමණ ඉහළින් ගමන් කිරීමට හැකියාව ලැබුණා. නමුත් ඊළඟ ගැටලුව වූයේ ඉතාමත් ඉහළින් මෙම ගුවන් යානය ගමන් කරන විට පොළවේ තිබෙන දේවල් පෙනෙන්නේ ඉතාමත් කුඩාවට වීමයි. එම නිසා මෙම ගුවන් යානයට ඉතාමත් සංවේදී කැමරා උපකරණ සවිකර එමගින් ඉතාමත් පැහැදිලි ඡායාරූප ලබා ගැනීමට ඇමරිකාවට හැකි වුණා. මෙම ගුවන් යානය ඔවුන් විසින් හඳුන්වනු ලැබුවේ U2 යන නමින්. මෙම යානයට එකවරක් ඉන්ධන පිරවූ පසු කිලෝමීටර් 5000ක් පමණ දුරක් ගමන් කිරීමටද හැකියාව පැවතුණා. යානය විශේෂයෙන් නිර්මාණය කළේ රුසියාවේ ඔත්තු බැලීමටයි. එම නිසා ඇමරිකාවට සිදු වුණා මෙම යානාව පිළිබඳ විස්තර රහසක් ලෙස තබා ගැනීමට. මේ කෙතරම් රහසක්ද කියා පැවසුවොත් ඒ පැදවූ ගුවන් යානා නියමුවන්වත් දැනගෙන සිටියේ නැහැ ඔවුන් පැදවූවේ කුමන ආකාරයේ යානාවක්ද කියාවත්. ඉතින් දැන් මෙහි රහසිගතභාවය කෙතරම්ද කියා දැන් ඔබට වැටහෙනවා ඇති. එම හේතුව නිසා තමයි ඇමරිකාව විසින් මෙවැනි ස්ථානයක් තිබෙනවාද කියාවත් පිළිගත්තේ නැත්තේ. මෙම ස්ථානයට සේවකයන් සහ විද්‍යාඥයින් සේවයට බඳවා ගනිද්දී ඇමරිකාවට ඉතාමත් සැලකිලිමත් වීමට සිදු වුණා. මෙහි සේවය කළ කිසිවෙක් මෙම ව්‍යාපෘතිය පිළිබඳ සම්පූර්ණ විස්තර දැන සිටියේ නැහැ. ඔවුන් දැන සිටියේ ඔවුන්ට අදාළ කොටස පමණයි. 1960 පමණ වන විට රුසියාවට හැකියාව ලැබුණා ඇමරිකාවේ මෙම U2 යානාව රුසියාවේ ඉහළ අහසින් ගමන් කරන විට ඒට පාරදී විනාශ කර දමන්න. ඇමරිකාවද මේ කවර හෝ දිනකදී සිදුවන බවට දැන සිටියා. එම නිසා මේ වන විටත් නව සැලැස්මක් ඇමරිකාව සතුව තිබුණා. ඒ නම් කර තිබුණේ ප්‍රොජෙක්ට් රේන්බෝ යන නමින්. මෙම යානය නිර්මාණය කර තිබූ ආකාරයට මෙම යානයට හැකි වුණා ඉතාමත් ඉහළහසේ ගමන් කරනවාට අමතරව ඒට ලැබෙන රේඩාර් තරංගද යම්තාක් දුරකට උරා ගැනීමේ හැකියාවද මෙම යානය සතුව පැවතුණා. නමුත් ඔවුන්ට මෙම ව්‍යාපෘතිය අතරමඟ නවතා දැමීමට සිදු වුණා. ඊට හේතුව වූයේ මෙම යානාව නිර්මාණය කිරීමට යොදාගත් අමුද්‍රව්‍ය ඉතාමත් බරෙන් අධික වීමයි. එම නිසා මෙම යානයට සිතූ තරම් ඉහළහසේ පියාසර කිරීමට හැකියාව ලැබුණේ නැහැ. ඉන්පසු ඔවුන් නව ව්‍යාපෘතියක් ආරම්භ කළා. ඒ නම් කර තිබුණේ ප්‍රොජෙක්ට් ඔස්කාර් ලෙසයි. මෙම ව්‍යාපෘතියට ඉතාමත් බරින් අඩු ඉතාමත් ශක්තිමත් මූලද්‍රව්‍ය භාවිතා කිරීමටත් රේඩාර් විසිබිලිටි එක බොහෝ දුරට අවම කර ගැනීමටත් ඔවුන්ට හැකියාව ලැබුණා. මෙම අලුත් යානාව නම් කර තිබුණේ A12 යන නාමයෙන්. මේ නිර්මාණය කළේ ලොකීඩ් මාර්ටින් නැමැති කම්පැනියකින්. පොළවේ සිට අඩි 90,000ක් පමණ ඉහළින් පියාසර කිරීමට මෙම යානාවට හැකි වුණා. මෙතරම් ඉහළාසේ ඉතාමත් වේගෙන් ගමන් කරන විට මෙම යානාව ඉක්මනින් උෂ්ණත්වය වැඩිවීමට පටන් ගත්තා.
ඉතින් මෙම උෂ්ණත්වයට ඔරොත්තු දෙන වරින් අඩු ලෝහයක් මේ සඳහා භාවිතා කිරීමට අවශ්‍ය වුණා. මේ සඳහා වඩාත් යෝග්‍ය ලෝහය වූවේ ටයිටේනියම්. නමුත් ලෝකයේ සිටි විශාලතම ටයිටේනියම් නිෂ්පාදකයා වූවේද රුසියාවයි. නමුත් පසු කාලයකදී CIA මගින් ලෝපුරා ව්‍යාජ කම්පැනි විශාල ප්‍රමාණයක් ලියාපදිංචි කර ඒවා හරහා අවශ්‍ය ටයිටේනියම් ප්‍රමාණය ලබා ගැනීමට සමත් වුණා. අවසානයේදී මෙම යානාව නිර්මාණය කළේ ලොකීඩ් මාර්ටින් කම්පැනි එකේ නිසා ඒ අත්හදා බැලීමට ඒරියා 51 ස්ථානයට ගෙන ඒමට සිදු වුණා. නමුත් මෙම ක්‍රියාවලිය ඉතාමත්ම රහසිගතව සිදු කිරීමට අවශ්‍ය නිසා ඇමරිකාව මෙම යානාව ඉතාමත් විශාල පෙට්ටියක දමා ට්‍රක් රථයක් ආධාරයෙන් තමයි මෙම ඒරියා 51 නැමති ස්ථානයට අරගෙන ආවි. ඉතින් මේ දුටු බොහෝ දෙනා සිතුවේ මේ පිටසක්වලට අයිති යමක් හෝ පිටසක්වල යානාවක් කියයි. මේ නිසා ලෝපුරා ජනතාව ඉතාමත් විශාල ලෙස විශ්වාස කරන්නට ගත්තා මෙම ඒරියා 51 සහ පිටසක්වල ජීවීන් අතර කිනම් හෝ සම්බන්ධයක් ඇත ගියා. ඉතින් දැන් ඔබට පෙනෙනවා ඇති ඒරියා 51 සහ පිටසක්වල ජීවීන් අතර සම්බන්ධයක් තිබෙනවාදැයි ලෝපුරා මතයක් ව්‍යාප්ත වීමට හේතුව සහ මෙම ස්ථානයේ ඇමරිකාව විසින් ඉතාමත්ම රහසිගතව පවත්වාගෙන යාමට හේතුව ඇමරිකාව විසින් ඒරියා 51 තුළ තවත් සිදු කළ සියලුම ව්‍යාපෘති පිළිබඳ විස්තර ඉදිරියටත් ඔබ වෙත තවත් වීඩියෝවකින් ගෙන එන්නම්. මෙම වීඩියෝ එකට ඔයාලා කැමති නම් පහලින් ලයික් එකක් දාලා අපේ චැනල් එකටත් සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්නත් ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් මේ වගේ වටිනා තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු. එතෙක් ඔබට සුබ දවසක්.